මේ ගීතය ගායනා කළේ WD අමරදේවයන් සහ උමාරියා සිංහවංශ කියන අද්විතීය හඬ පෞරුෂයන් දෙකක්. ඉතින් මේ මම කලිනුත් අපි සරසවි ප්‍රේමය ගැන කතා කරා, විවිධ මානයේ ප්‍රේමයන් ගැන කතා කරා. ඉතින් සරසවියට යන්න හීන දකින අය ගොඩක් ඇති විශ්වවිද්‍යාල වරම් ගන්න. එහෙම විශ්වවිද්‍යාල වරම් අරගෙන ඒ හන්තාන සිහිනය ජයගත්තු සරසවි සිසුවියක්. ඇය ප්‍රේම කරනවා. ප්‍රේමය හැමෝටම පොදු දෙයක්. හැබැයි ඇය ප්‍රේම කරන්නේ තමන්ගේ ආචාර්යවරයාට. නමුත් ඇයට එක හීනයක්, ඇයට අත්පත් කරගන්න අහිමි වන හීනයක්. ඉතින් මේ ආචාර්යවරයා ඇය වෙනුවෙන් උපේක්ෂා සහගත බැල්මක් හෙළනවා. නමුත් ගීතය අවසන් කරනවා ගේ පද රචකයා. පුංචි ඉඟියක් ඇයට මේ ආචාර්යවරයා ලබා දෙනවා. ඉතින් මේ ප්‍රේමය කොයි තැනක කොහොම කොයි වෙලේක උපදීද කියන එක අපි දන්නේ නෑ. මේ ගීතය ඒකට අපිට හරි අපූර්ව නිරාවරණයක් කරලා දෙනවා. ඉතින් මේ ගේ පද රචනාව ජනක සිරිවර්ධනයන්, ඒ වගේම සංගීතය අරුණ ගුණවර්ධන. අද රූස්වර සංකලනයේ ගයන්නේ සේනුජ සත්සිල සමගින් මේරියන් ඔන්ලා අපේ ආදරණීය ගායකයන් ගායිකාවන් දෙපළ. ඉතින් රූ සටහන් මවනවා රොස්කි පියවි සහ රයිනි කියන අපේ ආදරණීය දරුවන්. ආරාධනා කරනවා වෙනදට වඩා රහට මේ ගීතය අද විඳින්න කියලා..